Hello everyone, don't miss it 11:11. So law of attraction වල 11:11 කියලා කියන්නේ ගොඩක් බලවත් අංකයක්. මං law of attraction ගැන වීඩියෝ එකක් ඉස්සරහට දෙන්නම්. දැනට අද නොවැම්බර් 10, හෙට නොවැම්බර් 11, හෙට උදේ 11:11ට හෝ රෑ 11:11ට ඔයාලා අනිවාර්යයෙන්ම ඔයාලගේ හිතේ තියෙන ටාගට්ස්, ඔයාලා බලාපොරොත්තු වෙන දේවල් කොළයක ලියලා ඔයාලා විශ්වාසෙන් ලියලා තියාගන්න. ඒක නෙක්ස්ට් ඉයර් වල 11:11 වෙද්දි බලන්න ඔයාලගේ ඒ ලෙටර් එකේ ලියපු ටාගට්ස් වලින් කීයක් ඔයාලා ඇචීව් කරලා තියෙනවද, කීයක් ඇචීව් වෙන්න ඉස්සරහට තියෙනවද කියලා. ඒක මම ගොඩක් ට්‍රස්ට් කරන දෙයක්. අනිවාර්යයෙන්ම 100%ක් ඒක ඉෂ්ට වෙනවා. එහෙනම් ඔයාලත් try කරලා බලන්න.